හෙලෝ මචං කියපන්. මචං මං පොඩි වැඩකට ලංකාවෙන් පිට යනවා. නිදාගෙන හිටියේ බං. මොකෝ සීන් එක? පොඩි බඩුවක් ඇති ගේ පල්ලෙහා පරිස්සමෙන් බලාගනින්. නෑනේ. පොඩ්ඩක් ඉඳන් මං පල්ලෙහාට ගිහලා බලන්න. අත ගන්න එපා හොඳේ පරිස්සම් කරපන්. ඉඳන් උඹ මාව රවට්ටලා තිබ්බොත් එහෙම මං උඹත් එක්ක කතා කරන්නේ නෑ. බලපන්කෝ බලපන්කෝ. හරි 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 හරි. හෙලෝ. මම එද්දි උඹ හොඳටම නිදි. ඒක නිසා තියලා ගියා බං. පරිස්සම් කරපන් හොඳේ. හරි බං. උඹ දන්නවනේ ඉතින් මං දෙයක් පරිස්සම් කරන විදිය ගැන. මට බය නැතුව මගේ ගෑනු වුණත් උඹ ගාව තියලා යන්න පුළුවන් බං. එච්චරට මට උඹ විශ්වාස. එල කිරි එල කිරි එල. සතුටින් ඉන්න 100ක් ඕනේ නෑ. මෙන්න මේ වගේ එකෙක් හිටියොත් හොඳටම ඇති. මෙන්ෂන් කරන්න ඔයාගේ හොඳම යාළුවා.